ඔව් නෑ, උඹ ලයිව් ආව ගමන් මල්ලි මටත් ඔව් මගේ චැට් එකත් ස්පෑම් කරනවා. හරිද? මේ දැන් මේමයි බිල්ල, දැන් මේ මැච් එක ගහන්න දිනන්න නෙමෙයි උඹලගේ කීමට. හරිද? දැන් ඒ හින්දා මේකෙන් දිනුම බලාපොරොත්තු වෙන්න එපා, සහභාගීත්වය තමයි වැදගත්. නේද මල්ලි? හරි මොනවා. ඒ හින්දා මේක සහභාගීත්වයම උපරිමයටම දෙනවා. ඒක උපරිමයෙන් දෙන්න. අපි බලමු මොකද වෙන්නේ කියලා. ලයිව් එකේ හතරක් රෙඩි වෙන්න. දැන් මේක මෙහෙමයි බිල්ලා මගේ ලයිව් එකට එන පළවෙනි වතාවද කොහෙද? ඔව් පළවෙනි වතාව. ඒ හින්දා එන හතර දෙනා රූල් එකට ගහන්න රෙස්පෙක්ට් කරලා ලයිව් එකෙන් එන හතර දෙනා මොබයිල් හතරක් එන්න, හෙල්මට් දාන්න එපා කිසිම එක මැච් එකකවත්. වොල්ෆා, EP, Andrew, හයාටෝ, සෝනියා, ෆ්ලෑෂ්, නයිරි, බුද්ධදාස, ඇන්තෝනි මොකුත් දාන්න එපා. ෂොට් ගන් ඩෙසර්ට් ගහන්න, ගන් ස්විච් ගහන්න එපා ළමයි. රෙස්පෙක්ට් කරලා ගහන්න. මොකද මෙයා දැන් මේ බිල්ලාව එහෙම කන්ටැක්ට් කරගන්නවා. අම්මට ඇමෝ නෝ දැම්මේ නැද්ද? ඒ කියන්නේ මං දැම්මා. වර වර මේට්. අම්මට මං පාස්වර්ඩ් කියන්න ඕනේ. බිල්ලා ඔව් ඇහෙනවා ඇහෙනවා. හරි. බිල්ලා ස්කිල් හරිද ඔයාගේ? ඔයා වෙනදට කස්ටම් ගහන ස්කිල් හරිද? ස්කිල් හරි. එලගිරි. අපි බලමු එහෙනම් 369 99 255 ලයිව් එකෙන් හතරක් බහින්න. මේ පරණ එවුන් බහින්න එපා ඈ. අලුත් කොල්ලෝ බහැපල්ලා. වෙනදට ලයිව් එකේ කස්ටම් වලට එන අය නෙමෙයි අලුත් අය. මේ මල්ලි පාස්වර්ඩ් එක තියන් කොල්ලෝ. 0.33. 0.33. කවුද මේ පොල්ලේ බලය කියලාත් ඇවිල්ලා? ඔය වෙපන් වලින් ගහපන් උඹ පොල්ලෙන් එහෙම ගහන්න එපා. ඒ ඌ බෑන් කියලා පෙන්නනවනේ බං මට. ඒ ඒ ඔව්නේ ඒ ඔයාලට තේරෙ හැටි. නෑ නෑ බෑ උඹ ඇකවුන්ට් එක බෑන් වෙලා ඔයි. ඒ ඌගේ ප්‍රොෆයිල් එක බලන්නත් බෑ. ඒකනේ බං. ඒ VPN එකක් දාලා තියෙන්නේ ඒකයි එහෙම පෙන්නන්නේ. මල්ලි මේ මේමයි උඹ දැන් මොන උඹ බලයන් ඒ උඹ බලයන් උඹ එපා එපා උඹ ඇවිල්ලා පොල්ලේ බලේ පෙන්න අයියෝ. නෑ නෑ ඇත්තටම එහෙම මේ පිස්සු නෝයි. මල්ලි අහන්නකෝ පොල්ලේ බලේ. දැන් මේක දැන් ස්ට්‍රීමර් කෙනෙක් ගහන කස්ටම් යන දැන් උඹගේ ඕක ඇකවුන්ට් එක බෑන් කියලා පෙන්නනවා. VPN දාලා ඔය මගුල් විශ්වාස කරන්න බෑනේ බං දැන් කාලේ. ඉතින් පොක්සියක් ඔය මට ඇකවුන්ට් එකක් නෑ ලෙවල් 52 මගේ ඇකවුන්ට් එක. ඒක තමයි මේ මැච් එකට එන්න එපා. වෙන මැච් එකට වරෙන් ඕකෙන්. ඕකෙන් එන්න එපා මේ මැච් එකට. අනේ ඉතින් එහෙම කරන්න එපා ඉතින් මං ටීම් කෝඩ් නෑ වැරදුනා මොනවද මේ ID password නේ ආවේ. බෙල්ල මල්ලි මෙයා එළියෙන් තියමු නේ මං කරේ අවුලක් වුණොත් මං දන්නේ නෑ. ඌ අයින් කරමු. ඔව් කොල්ලෝ එළියේ ඉඳපන්. තරහ වෙන්න එපා උඹට මේ තේරුම් කරානේ. පොල්ලේ බලේ මගේ මල්ලි. අඩේ ඉතින් එහෙම කරන්න එපා ඉතින් හරි තරහ වෙන්න නෑ අහන්නකෝ එහෙම කරන්න වෙනවා. මල්ලි මේ බිල්ල ඔබට තියෙන ඇක්සස් මල්ලි එළියෙන් තියන්න පල්ලේ බලේ තරහ වෙන්න එපා. පොල්ලේ බලේ පෙන්නමු අපි. මේ ඌ අයින් කරන්න ඕන බෑ ඔය. ඒ උඹ පලයන්. බෑ. ඒ උඹ පලයන්. ඉහි ඉහි මේ ලලා ලලා. අඩේ පොල්ලේ බලේ මචං වෙලා යනවා බං. පොල්ලේ බලේ. අඩේ ඉතින් කම්මැලි පොඩි කාලේ කාටුන් එකක් තිබ්බ නේද බං පොල්ලේ බලේ කියලා මොකක් හරි එකක් ඈ නෑ නෑ අර මේ පහ වසරේ පාඩමක්. පාඩමක් නේ. පාඩම. හරි මල්ලි පොල්ලේ බලේ කෙසේ වෙතත් ඔය ඇකවුන්ට් එක දෙන්න බෑ දැන් මචං මේක මෙහෙමයි. ඉතින් ලෙවල් 58. තේරුම් ගනින් තෝගේ ලෙවල් එකක් තියා තෝගේ අහවල් එකවත් අපිට පේන්නේ නෑ. අයි මාකා රික් එක ගන්න ඕ. අනේ මල්ලි වෙලා යනවා පොල්ලේ බලේ වෙලා යනවා පොල්ලේ. පොල්ලේ සෝලෝ යන්කෝ. ඊළඟ මැච් එකට වරෙන්. අනේ එහෙම ඒ පලයන්කෝ. ඒ උඹ මාර ඩයල් යන්නේ ඔයි. අයියෝ බලන්න. ඉතින් බං එපා කියද්දිත් උඹ ඉන්නේ උඹට. ඕ මේ මේකව වාඩි කරන්න ඔය හරි. මූ අයින් කරන්නත් බෑ යකෝ. හරි මල්ලි තරහ වෙයන් කමක් නෑ තරහ වෙයන් ආයේ යාළු වෙයන්. හැබැයි හැම තිස්සෙම එනවා ඈ. ඔහොම මං කිව්වා මට මේක හැමතිස්සෙම එන්න. ඕන වෙලාවක එන්න. මං ඔයා වෙනුවෙන් ඉන්නවා එන්නකෝ. දැන් යන්නකෝ. බෑ බෑ ඔයාලා ඔහොම කියන්නේ මාව දන්නේ නෑ. උඹට බයිනවා මේ චැට් එක මේ උඹට බයිනවා බං තුන් දෙපැත්තෙම කට්ටිය බයිනවා පොල්ලේ බලේ. පලයන්කෝ බං. හරි පලයන්කෝ. උඹ හිතපන් උඹ දැන් ලයිව් එකක් කරනවා මේ වගේ අනක් ගුණක් නැතුව ඇකවුන්ට් එක බෑනඩ් කියලා පෙන්නන එකට උඹ මැච් එකක් දෙනවද නෑ නේ මල්ලි. උඹට බැනුම් අහල එකක් වෙනවා. අපි තන් ඒ තත්ත්වෙ ඉන්නේ. පලයන්කෝ මල්ලි. නෑ නේ බං. අඩේ මල්ලි යන්නකෝ මල්ලි. ආදරෙන් කියන්නේ මේ තාත්තෙක් වගේ. පලයන්කෝ බං. අයියනේ. ඒ උඹ යන්නේ නැද්ද බං? මල්ලි මේ ආයේ කස්ටම් එකක් හදමුද බං? මේක වැඩේ අල වෙනවා. හදමු හදමු හදමු. ඔයාලත් එක්ක මං තරහ ගියත් මං යනවා යන්න. ආ මල්ලි මල්ලි යන්නකෝ. මං යන්නේ නෑ මං කිව්වේ මේ ඔයාලා ඒ අප්පා මහා බේසික් එක බං. මේ මුව ස්පෙක් දාන්නවත් බැරිද බං? මුකුත්ම කරන්න බෑ. මුකුත්ම ගරින්න තමුසෙට පිස්සුද ගරින්න මේ මොනවද අපිට මේ දෙනවද? I am hacker. මේ අලුතෙන් හදමු මේ ඌ ටැග් ඩයල් යන්නේ. මූ දැන් ඊළඟ එකටත් ආවොත් මල්ලි ඉවරයි ඈ. ඒක නෙමෙයි ඌ අයින් කරන්න මුකුත්ම පෙන්නන්නේ. ෂි වෙලාව කනවා ඌ. ඒ පොල්ලේ බලේ උඹද ඔය? ඔය චැට් එකේ ඉන්නේ D die for you. මල්ලි අමාරුයි බං ඔය ඇකවුන්ට් වලින් එන්න එපා. ඔහොම ඉඳහන්. අමාරුයිනේ බං. වෙන මැච් වලට වරෙන්. මේ මැච් එකේ බං මොන හරි අවුලක් වුණොත් අපරාධනේ. ආයෙ රීමැච් කරන්න කියලා නෙමෙයිනේ..